Hello guys, සුබ දවසක්. අලුත් RC stocks ටිකක් ආවා. අලුත් මොඩල්ස් ටික රීස්ටොක් වුණා. ගිය සතියේත් අලුත් RC stocks ආවා, රීස්ටොක් වුණා. මම වීඩියෝස් දෙම්මා මම කිව්වා ආයෙමත් එනවා ස්ටොක්ස් දාන්නම් කියලා. ඇවිල්ලා තියෙන්නේ මොඩල්ස් ටිකක්. මේ ඇවිල්ලා තියෙන 110 scale වලින් මොඩල් එකක්, මොන්ස්ටර් සයිස්. මේක ඇවිල්ලා Econ Racing ලගේ Benz එක, Brabus Benz එක. 110 original 110 scale size වලින් එන්නේ. ටැන්ක් ටර්න් ෆන්ක්ෂන් ඒ වගේ ගොඩක් ෆන්ක්ෂන්ස් තියෙනවා මේකේ. ගොඩක් ෆන්ක්ෂන්ස් තියෙනවා. සයිස් එකෙන් ඔරිජිනල් 110 scale size වලින් එන්නේ. ඩිෆ් ලොක් එකේම ගොඩක් ෆන්ක්ෂන්ස් ගොඩාරයක්ම තියෙනවා මේකේ. තව ආවා මෙතන RGT. RGT LC17 model එක. මේකෙත් ගොඩාක් ෆන්ක්ෂන්ස් තියෙනවා ෆන්ක්ෂන්ස් ගොඩයි. ඔරිජිනල් 110 scale size වලින් එන්නේ. මේකෙ Econ Racing වල මේකේ වෙර්ෂන් තුනක් තියෙනවා. ඒ කියන්නේ මේකේ SC version එකක් තියෙනවා. Pro version එකක් තියෙනවා. මේකේ Pro version එකේ version 2 එක. Pro version එකේ version 2 අලුත් version එකක් ආවා. ඒකෙ Dumbo RC remote එක එන එක. මේ තියෙන මේ remote එක. මේකෙ version 2 එක. තව ඒක විතර නෙමෙයි තව ගොඩක් මොඩල්ස් ආවා. M1 model එක ගොඩක් අයිටම්ස් ආවා. මේ රීස්ටොක් කරලා තියෙන ගොඩක් items M182 M182S Pro D90 D9S ඔක්කොම මොඩල්ස් තියෙනවා. අපි ආතරස ඩීලර් M1 model ආතරස ඩීලර්. තව තියෙන මේ UDI RC ආවා. 112 scale. හොඳ ලොකු සයිස් ලොකු ටයර් එකක් එන්නේ, ලොකු ටයර් එකක් එන්නේ, ඔයිල් සොක්ස් එන්නේ. හොඳ වෙයිට් එකක් තියෙනවා. බ්‍රෑන්ඩ් එකත් හොඳයි. UDI RC brand එකක් හොඳයි. ඔක්කොම ස්පෙයාර් පාර්ට්ස් තියෙනවා. UDI RC dealer අපි, ආතරස ඩීලර් අපි ඔක්කොම ස්පෙයාර් පාර්ට්ස් තියෙනවා. ස්පෙයාර් පාර්ට්ස් වලට බය වෙන්න අවශ්‍යතාවක් නෑ. තව ස්පීඩ් එක රීස්ටොක් වුණා WL Toys ලගේ. ස්පීඩ් එක රීස්ටොක් වුණා. තව ආවා 110 scale වල රීස්ටොක් වුණා ආර්මා වෝටෙක්ස් එක. මේකේ කලර්ස් දෙකක් තියෙනවා. මේකේ කලර් එක තව රෙඩ් කලර් එකක් තියෙනවා. රෙඩ් ඇන්ඩ් වයිට් මික්ස් එකක් තියෙනවා. ඔරිජිනල් 110 scale size එකෙන් එන්නේ බ්‍රෂ්ලස්. මේකේ টොප් ස්පීඩ් එක 100යි. රෙඩි ආට් මේක රෙඩි ස්පීඩ් එකම 100ක් එනවා. කිලෝමීටර් 100ක්. තව ආවා මැවරික්. මැවරික් මේකල HPI race මං කිව්වා වගේ HPI racing ලගේ HPI racing කියවම টොප් රේස් টොප් බ්‍රෑන්ඩ් එකක්. ට්‍රැක්සස් ආර්මා වගේම টොප් බ්‍රෑන්ඩ් එකක් HPI racing. HPI racing Euro country වල හොඳටම ෆේමස් HPI racing. ඒගොල්ලන්ගේ තමයි මේක මැවරික් කියන්නේ. මැවරික් මේකල Quantum 2 XT Flux. මේකෙම තියෙනවා තව MT Flux කියලා. මේක XT Flux, XT Flux කිව්වම ට්‍රගි වර්ෂන් එක. මේක ට්‍රගි වර්ෂන් එකක් තියෙනවා, ට්‍රක් වර්ෂන් එකක් තියෙනවා. දැනට කලර්ස් දෙකකින් තියෙනවා. මේ ග්‍රීන් කලර් එකක් තියෙනවා, තව රෙඩ් කලර් එකක් තියෙනවා. තව ආව HB model ලගේ මේකේ වර්ෂන් දෙකක් ආවා. දෙකම අප්ග්‍රේඩ් වර්ෂන් තමයි. දෙකම එකක ඇවිල්ලා ලයිට් දැන් මේකේ බේසික් මොඩල් එකක් ආවත් කට්ටිය දන්නවා ඒකේ ඇවිල්ලා ලයිට් බාර්ස් එන්නේ නෑ, ඉන්ටීරියර් එන්නේ නෑ. දැන් මේකේ අප්ග්‍රේඩ් වර්ෂන් එකේ ඉන්ටීරියර් අලුත් ඉන්ටීරියර් එනවා. ලයිට් බාර් එනවා. මේ ලයිට් බාර් කලර් මොඩ් 16කින් දාන්න පුළුවන්. වින්ච් එකත් එනවා. හොඳ කලර් සෙට් එකක් එනවා. මේ රෙඩ් කලර් එක තව ග්‍රේ බ්ලැක් මේ ස්කේල් සයිස් එක 110 ඔරිජිනල් 110 සයිස් එක. ඔයිල් සොක්ස් ඔක්කොම එනවා. තව මේකෙත් තවත් টොප් එඩිෂන් එකක් එනවා. ඒකේ ඒ රිමෝට් එක ඩම්බෝ RC remote එක. තව ඩ්‍රැග් බ්‍රේක් ෆන්ක්ෂන් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මේකේ ටොප් එඩිෂන් මේ මොඩල් දෙකේම බ්‍රොන්කෝ මොඩල් එකක් තියෙනවා. ඔයාලට රැන්ග්ලර් රුබිකොන් මොඩල් එකක් ගන්න පුළුවන්. මොඩල් දෙකම තියෙනවා. මේ තියෙන්නේ මේකේ රිමෝට් එක. 10 channel remote එක. ඩම්බෝ RC remote එක. රිසීවර් එක එන්නේ ඔබිවින් රිසීවර් එක එන්නේ. ස්පීඩ් කාර්ස් වල සාමාන්‍යයෙන් 15500 ඉඳලා ස්ටාර්ට් වෙනවා. ස්පීඩ් කාර්ස් ගොඩක් මොඩක් තියෙනවා. ක්‍රෝලිං වලට උපරිම මොඩල්ස් තියෙනවා ක්‍රෝලිං වලට 15500 ඉඳලා තියෙනවා ඔබි ගේට් කාර්ස්. ක්‍රෝලිං වලට පොඩි ෆන්ක්ෂන් එක පොඩි ගානේ ඉඳලා ලොකු ෆන්ක්ෂන්ස් වෙනකන් ඔක්කොම උපරිම ෆන්ක්ෂන්ස් වෙනකන් ක්‍රෝලිං කාර්ස් තියෙනවා. ඒ වගේම තමයි හයි ස්පීඩ් කාර්ස් උත්. හයි ස්පීඩ් කාර්ස් මේ ඔක්කොම හයි ස්පීඩ් කාර්ස්, හයි ස්පීඩ් කාර්ස් මේ ඔක්කොම මේ මොඩල් ඔක්කොම හයි ස්පීඩ් කාර්ස් දැන්ට 29500 ඉඳලා හයි ස්පීඩ් කාර්ස් තියෙනවා. තව රිස්ටොක් වුණා ලාර්ලෝ. ලාර්ලෝ ඔම්නි ටර්මිනේටර්. ගොඩක් කට්ටිය ඉල්ලලා ඉල්ලලා හිටියේ අවුට් ඔෆ් ස්ටොක් වෙලා තිබ්බේ. ආයෙමත් රීස්ටොක් වෙලා තියෙන්නේ කාබන් ෆයිබර් එඩිෂන් එක. ගිය පාරේ metal version carbon fibre version edition දෙකක් ආවා. මේ පාර කාබන් ෆයිබර් එඩිෂන් එක විතරයි ඇවිල්ලා තියෙන්නේ බ්ලැක් කලර් එක. තව තියෙනවා ඩ්‍රිෆ්ට් කාර්ස්. ඩ්‍රිෆ්ට් කාර්ස් තියෙනවා. මේ වගේ ටොයි ඩ්‍රිෆ්ට් කාර්ස් තියෙනවා. මේකේ පටන් උපරිම ෆන්ක්ෂන් එක කියන්නේ ඩ්‍රිෆ්ට් කාර්ස් වෙනකන් තියෙනවා. තව ක්‍රෝලිං වලට ඇවිල්ලා 180 124 ක්‍රෝලිං මොඩල්ස් තියෙනවා මෙතන. තව රොක් රේසර් වගේ මොඩල්ස් බලනවා නම් මේ තියෙන ඒකේ හයි ස්පීඩ් ක්‍රෝලිං දෙකම වගේ බලනවා නම් මේ තියෙන සස්පෙන්ස් ටික බලන්න. 1247 රිස්ටොක් වුණා. තව 124006 මේ මොඩල් එක රිස්ටොක් වුණා. මේ තියෙන්නේ රිස්ටොක් වුණා. තව අලුත් මොඩල් එකක් ආවා Hypergo S12Y. S12Y මේක ඇවිල්ලා. මේම බලනට වඩා මේක ඇත්තටම හොඳ බරයි, හොඳ බරක් තියෙනවා. කිලෝ 2කට වැඩිය බරයි. මේ සාමාන්‍ය මේ කාර් එකට මේ සයිස් එක බලන්න මේකටත් වඩා මේක බරයි. බරයි. ඇතුළේ ඔක්කොම ඩ්‍රයිව් ෂාෆ්ට් ඔක්කොම මැටල් එන්නේ. මේ බොඩි එකත් ඇලුමිනියම් එන්නේ. බ්‍රෂ්ලස් මෝටර්. උපරිම ක්‍රෝලර් එක බ්‍රෂ්ලස් මෝටර් එන්නේ. මේ තියෙන මේ කවර් එකත් මැග්නට් කවර් එන්නේ. ගලවන්න පුළුවන් එතනින්. මේ තියෙන ඇතුළේ තියෙන රිසීවර් ඔක්කොම බලා ගන්න. උපරිම ෆන්ක්ෂන්ස් එක්ක යන ක්‍රෝලර් එකක්. ක්‍රෝලින් වලට සුපිරි. හයිපර් තව රීස්ටොක් වුණා 14209 14210. 14210. දැන් මේක බොක්ස් එක කළා නෑ. මේක ටයර් එක ෆිට් කරන්න ඕනේ. මං පෙන්නන්නම්. මේකේ එලා කලර්ස් දෙකක් එනවා. ඒ කිව්වේ එකම කාර් එක බොඩි කවර් දෙකක් වෙනවා. මේ කලර් එකක් එනවා, මේ කලර් එකක් එනවා. ඔයාලට මාරු කරලා දාගන්න පුළුවන්. මේ තියෙන්නේ. මේ කලර්ස් දෙක එනවා. මේ තියෙන ඇතුළේ තියෙන ෆන්ක්ෂන්ස් ටික. බ්‍රෂ්ලස් එන්නේ ටොප් ස්පීඩ් එක 70ක් විතර යනවා. 70ක් විතර යනවා. ආයෙමත් රිස්ටොක් වෙලා තියෙන්නේ. අපි ආතෝරයිස්ඩ් ඩීලර්, MGS RC authorised dealer. මෙතන තියෙන RC වලට ඔයාලට පාර්ට්ස් වලට බය වෙන්න අවශ්‍යතාවක් නෑ. ඔක්කොම මොඩල්ස් වලට පාර්ට්ස් තියෙනවා. තව රිස්ටොක් වුණා මේ තියෙන 124008. ට්‍රගි එක, බගි එක, WTOS ලගේ. තව RC boats තියෙනවා, RC හෙලිකොප්ටර්ස් තියෙනවා. ගොඩාක් මොඩල්ස් තියෙනවා. ඔයාලට ස්පෙයාර් පාර්ට්ස් වලට බය වෙන්න අවශ්‍යතාවක් නෑ. ඔක්කොම අපි ගාව තියෙන ඔක්කොම මොඩල්ස් වලට ස්පෙයාර් පාර්ට්ස් ගන්න පුළුවන්. තව රිස්ටොක් වුණා සුබෝටෙක් අමර මොඩල් එක. කට්ටිය ගොඩාක් ආස කරන මොඩල් එකක් ගොඩාක් කල් අවුට් ස්ටොක් කරලා තිබ්බේ. දැන් ආයෙමත් ඒවල ස්ටොක් කරලා රීස්ටොක් කරලා තියෙන්නේ සුබෝටෙක් BG1535. තව A280 Mustang plane එක රීස්ටොක් වුණා. බ්‍රෂ්ලස් ප්ලේන් එක. ඒකත් රීස්ටොක් කරලා තින්නේ. ගොඩාක් මොඩල්ස් තියෙනවා. ඕගොල්ලන් ඉල්ලන ආස කරන විදිහට ගොඩාක් මොඩල්ස් තියෙනවා. බජට් කාර්ස් ඉඳලා පොඩි බජට් ඉඳලා ලොකු බජට් වෙනකන් RC cars තියෙනවා. ෆන්ක්ෂන්ස් වැඩි වෙන වැඩි වෙන ප්‍රයිස් එකත් චුට්ට චුට්ට වෙනස් වෙනවා. ගොඩාක් මොඩල්ස් තියෙනවා. ක්‍රෝලින් වලට උපරිම මොඩල්ස් තියෙනවා. ක්‍රෝලින්, හයි ස්පීඩ් කාර්ස්, ඩ්‍රිෆ්ට් කාර්ස් ඔයාලට ඕන කරන ආස කරන ඔක්කොම මොඩල්ස් ටික දැන් අපි ගාව තියෙනවා. මේ බලන්න කලෙක්ෂන් ටික. ගොඩාක් මොඩල්ස් දැන් මේ වෙතන තව අපි ස්ටෝර් එක ගොඩාක් තියෙනවා. දැන් මෙතන දාන්න අපිට ඉඩ නෑ. ගොඩාක් මොඩල්ස් තියෙන දැන් සමහර මොඩල්ස් මෙතන අපි දාලත් නෑ, බොක්ස් එකේ මෙතන තියෙන්නේ. ඒක ඉඩ නැති, ඉඩ මදි නිසා අපි දාලා නැත්තේ මෙතන. ගොඩාක් මොඩල්ස් තියෙනවා, බය වෙන්න අවශ්‍යතාවක් නෑ. ස්පෙයාර් පාර්ට්ස් වලට අපි මෙතන තියෙන ඔක්කොම මොඩල්ස් ඒ කිව්වේ දැන් අපි දැන් ඉම්පෝට් කරන ඔක්කොම මොඩල්ස් වලට අපි ආතොරයිස්ඩ් ඩීලර්. ඒ කිව්වේ අපි නිකන් කාර්ස් නිකන් ගෙන්නන්නේ නෑ. ඒ කියලා අපි ඩීලර්ෂිප් අරන් ඩිරෙක්ට් ෆැක්ටරි වලින්ම තමයි ගෙන්නන්නේ අපි. ඒ නිසා ඒක අපි එහෙම ගෙන්නුවොත් අපිට ස්පෙයාර් පාර්ට්ස් වලට වගකීමක් තියෙනවා. ස්පෙයාර් පාර්ට්ස් වලට බය වෙන්න අවශ්‍යතාවක් නෑ. ඒ නිසා ගණ්ඩ ෂොප් එකට එන්න මේ RC ටික ගණ්ඩම අවශ්‍යතාවක් නෑ. ඇවිත් විසිට් එකක් දාලා බලන්න, කම්පෙයාර් කරලා බලන්න කොහොමද අනිත් RC එක කම්පෙයාර් කරලා බලන්න ඔයගොල්ලන්ට එක්ස්පීරියන්ස් එකක් ගන්න. එතකොට තේරෙයි නෝමල් ටොයි ගේට් RC වලට වඩා මේ හොබි ගේට් RC වල තියෙන වෙනස. අපේ වෙබ්සයිට් වල දැන් සමහර මොඩල්ස් වෙබ්සයිට් ප්‍රයිස් තියෙනවා. සමහර මොඩල්ස් දැන් අප්ඩේට් කරන අලුතින් ඇවිල්ලා තියෙන මොඩල්ස් ප්‍රයිස් අප්ඩේට් කරන ගමන් කට්ටිය ටච් එකේ එන්න ප්‍රයිස් ඔක්කොම දාන්නම්. අපේ වෙබ්සයිට් එක horizonrc.lk, H O R I Z O N R C dot L K. අපේ වෙබ්සයිට් එකට යන්න. ගොඩක් කට්ටිය කම්ප්ලේන් කරලා තිබ්බා වෙබ්සයිට් එක වැඩ නෑ කියලා TikTok එකේ. ඒ කිව්වේ අපි TikTok අර යන ලින්ක් එකෙන් වෙබ්සයිට් එක වැඩ කරන්නේ නෑ කියලා. TikTok අර වෙබ්සයිට් එකට යන්න එපා. Google එකෙන්ම සර්ච් කරලා නැත්නම් ඔයගොල්ලන්ගේ ප්‍රයිවට් බ්‍රවුසර් එකේ සර්ච් කරලා වෙබ්සයිට් එකට යන්න. එහෙම නැත්නම් අපේ නම්බර් එක කොල් දෙන්න 0768005428 එන් බට කොල් දීලා WhatsApp හරි දාන්න. නැත්නම් කොල් එකක් දීලා ඩීටේල්ස් ටික අහගන්න පුළුවන්. තව පේමන්ට් මෙතඩ්ස් තියෙනවා. ඔයගොල්ලන්ට කැෂ් ඔන් ඩෙලිවරි දාගන්න පුළුවන්. සමහර තැන් වලට කැෂ් ඔන් ඩෙලිවරි දාගන්න පුළුවන්. තව කැෂ් ඩෙපොසිට් කරන්න පුළුවන්. තව ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන්ස්, තව කොකෝ පේ, මින් පේ වලට ඔයගොල්ලන්ට ගෙවන්න ගන්න පුළුවන්. තව ක්‍රෙඩිට් කාඩ්ස් වලට ඉන්ස්ටෝල්මන්ට් තියෙනවා. MX වලටත් ඉන්ස්ටෝල්මන්ට් තියෙනවා. ඔයගොල්ලන්ට ගෙවීම ගැනීමට ගන්න පුළුවන්. දැන් එච්චරයි. තව ගොඩාක් මොඩල්ස් එන්න තියෙනවා. අපි ඒ අලුතින් එන මොඩල්ස් රීස්ටොක් අරගෙනම තමයි එන්නේ. ඒ කිව්වේ එකම මොඩල් එක මේන්ටේන් කරන්නේ නෑ. ඒ කිව්වේ දැන් කම්පැනි WTS කිව්වම ඒගොල්ලෝ ගොඩාක් මොඩල්ස් ගන්නවා. ඒකෙන් අපි මොඩල්ස් චූස් කරලා හොඳ මොඩල්ස් ටික චූස් කරලා තමයි අපි ගෙන්නන්නේ. ඒවා තමයි සෙල් කරන්නේ. තව මොඩල්ස් ගොඩාක් මොඩල්ස් එන්න තියෙනවා. කට්ටිය ටච් එකේ ඉන්න අප්ඩේට් එකක් දාන්නම්. Facebook, YouTube, TikTok එකේ ටච් එකේ ඉන්න අප්ඩේට් එකක් දාන්නම්. කට්ටියට සුබ දවසක්. ජය වේවා.